කාලා දිගටම. තරහා ගිහිල්ලා ඉන්නේ මට හොඳටම. ගහනවා ඩිස් සෙල්ලමේ ඔක්කොටම ෆ්‍රී ගන්න ස්කූප් ඒ සික් එකේ ළඟටම. සෝසට ඒජ්ජට ට්‍රැක් පැන ජරාවට ලංකාවේ ට්‍රැප් කිං කයිරෝ රිච් සිරාවට. වචන දැම්මේ නෑ එරට හොඳ වෙලාවට. ප්‍රොමෝට් නෙමේ අපේ ට්‍රැක් හිට් උනේ කනාවට. මුස්ලව හිට් කරේ සල්ලි ඕනේ ස්මෝකට. ස්මෝකගේ බාස් නැත්තම් වීව්ස් නෑ මොහොකට. පෙන්නම බැන දියේ නයිජල් ඩොබ්ස් කේන්. එමිනම්ගේ පුක වගේ සැනි ඉන්සේන්. ඉන්නේ පන්නං චේන් මගේ ළඟ තග චේන්. කිරලා පණි මිසි මතු වෙන්නේ ගල් කිස්සේ. දත ගලවල ඒජ් ක්ලිනස් එක ගන්න කිව්. චාටර් හුත්තෝ ඉරස්ටි රැප් ඉන්ටර්විව්. TJA අස්සේ ප්‍රභා ටැටු කරන් නිව්. අඩි වයස රියල් ජි ස්කූල් අපි රැප් නිව්. රියැක්ෂන් කරනවා රැප් ගැන දැනුම නම් බින්දුවයි. අවිස් බොකයි උඹයි ෆෑන්ස් ලයි සින්දුවයි. පුළුවන් කියලා කවුද තොව ඇන්දුවේ? ස්ටයිලින් විතරනේ තියෙන හුත්ත සින්දුවේ. මදුව ගායනේ බක්කි ගී. ස්ටුඩියෝ ගැන්ග්ස්ටර් හස්ලර් බයි මිනි මී. ඇලන් චප්ප ප්‍රභාෂර වලි ජංගී. ජිම් පප්පෝ උඹට වඩා කැරි කංජි. අම්මෝ නේද කැරිම ගැන්ග්ස්ටර් චීසා. තෝව දන්න ගස්සල මම කනේ පීසා. මම කළු බල්ලා නම් උඹ කළු පූසා. පාකිස්තානෙට ගියේ තුතු ගාන් හොර වීසා. අඩු ගන්නාවේ කොහෙද බෝඩර් ඒ සයිඩ් එකේ කඳු. මොන වගේද අඩුළු කරා දෙසියලු. හුත්තෝ කියපලා තොපේ කපු නඩු. උලාගේ පැත්ත විකිනෙන්නේ බඩ විට බඩු. කිං ලෝටස් අහප මගේ කෑල්ල කෝටස්. චණ්ඩි මල්ලි ඇලු දිවිය බෝයි ලේටස්. මං ගහපු පැටව් මුන් බොරු නම් පෙනන්නද මම ස්ටේටස්. මං සුපර්ස්ටාර් මගේ ඇට කටු නෙමෙයි ඇඟේ තියෙන යකඩ ඩෝ. මොනාද බලන්නේ පකඩ ඩෝ. ගොතයෝ කනට ඩෝ..